බොහෝ දෙනෙක්ගේ දෛනික ආහාර වේලට පාන් අත්‍යවශ්‍ය අංගයක් වෙලා තියෙන බව අපි හැමෝම දන්න කාරණයක්. සියවස් ගණනාවක් පුරා ලෝකයේ මිලියන ගණනක ජනතාවකට පෝෂණයේ සපයපු ඒ ඊටමත් පෝෂණ ගුණයෙන් යුතු තිරිඟු පිටි අද වෙන විට කිසියම් වූ ප්‍රයෝජනයක් නැති ලෙඩ විශාල ප්‍රමාණයක් හදන නිකම් පාන් පිටි බවට පත්වීමේ අන්න ඒ කතන්දරය තමයි අපි ඔබට අද කතා කරන්නේ. ආසියාතිකින් වැඩිපුරම ආහාරයට ගන්න ධාන්‍ය වර්ගය වන වී වගේම තිරිඟු කියලා කියන්නේත් ඊටම හොඳ පෝෂණ ගුණයකින් යුක්ත වෙච්ච ධාන්‍ය වර්ගයක්. ඒ ධාන්‍ය වර්ගය තුල ඒ පෝෂණ ගුණය අන්තර්ගත වෙලා තියෙන්නේ මෙන්න මේ විදිහට. බොහෝ ධාන්‍ය වර්ගවල ආහාරයට ගත හැකි මෙන්න මේ පිටත පොත්ත අපි හඳුන්වනවා බ්‍රාන් කියලා. අද වන විට අපේ ආහාරයේ ඊටමත්ම අඩු තත්ත්වයට පත් වෙලා තියෙන ෆයිබර් මෙන්න මේ බ්‍රාන් කියන කොටස ඊටමත් ඉහළ ලෙස අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම එහි විටමින් B කොටසුත් අන්තර්ගත වෙලා තියෙනවා ආහාරයට සහ පෝෂණයට ඉතාමත්ම වැදගත් වෙන. ඒ වගේම මෙන්න මේ එන්ඩෝස්පර්ම් එහෙම නැත්නම් අභ්‍යන්තර කොටස තමයි අපි ආහාරයට ගන්න පිෂ්ඨය සහ කාබෝහයිඩ්‍රේට් කොටස් බහුලව අන්තර්ගත වෙලා තියෙන්නේ. ඒ වගේමයි ඉතාමත්ම වැදගත් වෙන නියුට්‍රියන් එහෙම නැත්නම් පෝෂණ කොටස් ඉතාමත් බහුලව අන්තර්ගත වෙලා තියෙන්නේ. එහි ඊළඟ පරම්පරාව ඇති කරන්න හේතු වෙන මෙන්න මේ ජර්ම් කියලා කියන කොටස ඇතුලේ. ඒ වගේම එහි විටමින් B කොටස්, විටමින් E කොටස්, ඒ වගේම ඉතාමත් පෝෂණ ගුණයෙන් ඉහළ ෆැට්, ඒ වගේම ඊට අමතරව නොයෙකුත් ආකාරයේ ෆයිටෝකෙමිකල් අන්තර්ගත වෙලා තියෙනවා අලුත් පරම්පරාව ඇති කරන මෙන්න මේ ජර්ම් තුල. එදිනෙදා ජීවිතයේ නිරෝගීතාවයට වැදගත් වෙන සමාජයේ බහුලව කතා නොකරන මාතෘකා ඔබ වෙතට අරගෙන එන එකම channel එක තමයි FOODbodyMIND. මේ channel එකට ඔබ අලුත් කෙනෙක් නම් අපිට subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම like එකක් දෙන ගමන්ම යාළුවොත් එක්ක මේක share කරන්නත් අමතක කරන්න එපා. පසුගිය සතියේ වීඩියෝයේ සඳහන් කරා වගේම එම වීඩියෝයට ගෙනාවු හොඳම කමෙන්ට් එක අපි මෙන්න මේ තිරේ වම්පසින් ඔයගලන්ට දකින්න සඳහන් කරන අතර ඒකට ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ඔබ මේ වීඩියෝ එකටත් අරගෙන එන හොඳම කමෙන්ට් එක අපි ඉදිරි වීඩියෝයේදී අනිත් අයට දැක ගන්න විශේෂයෙන්ම සලස්සන බවටත් අදත් පොරොන්දු වෙනවා. තල වශයෙන් තිරිඟු පිටි ග්‍රෑම් 100කින් කැලරි 340ක විතර ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් කියලා ගණනය කරලා තියෙනවා. ඊට අමතරව මෙහි ඉතාමත් වැදගත් අංගයේ හැටියට අපි සලකන්නේ මෙන්න මේ කාබෝහයිඩ්‍රේට් කොටස. මොකද අපේ ශක්තිය ලබා ගන්න අපි බහුලව භාවිතා කරන්නේ මෙන්න මේ කාබෝහයිඩ්‍රේට් කොටස. ඊට අමතරව මේ තිරිඟු පිටි වලින් අපිට නැති වෙලා ගිය කොටස තමයි මෙන්න මේ ප්‍රෝටීන කොටස සහ ෆයිබර් කොටස. ඒ වගේම මේකෙන් යම්කිසි ප්‍රමාණයක මේ ෆැට් එහෙම නැත්නම් මේද කොටසකුත් අපිට අහිමි වෙලා තියෙනවා. මීටත් අමතරව තවත් ඉතාමත්ම වැදගත් වෙන පෝෂණ සංඝටකයන් කීපයක් මේ තිරිඟු පිටි වල අන්තර්ගත වෙනවා. අද වෙන විට ලෝක ජනගහනයෙන් ඉතා විශාල ප්‍රමාණයකට දිගින් දිගටම බෙහෙත් එහෙම නැත්නම් ප්‍රතිකාර ගැනීමට සිද්ධ වෙලා තියෙන ලෙඩ බොහොමයක් වළක්ව ගන්න හේතු වෙච්ච ඉතාමත් වැදගත් රසායනික සංඝටක මේ තිරිඟු තුල අන්තර්ගත වෙලා තිබිච්ච හැටි බලන්න. කැල්සියම් කියන්නේ අපි හැමෝම දන්නවා අස්ථි වර්ධනයට ඒ වගේම හෘදේ ක්‍රියාකාරීත්වයට සහ මාංශ පේශීල ක්‍රියාකාරීත්වයට වැදගත් වෙන රසායනික සංඝටකයක්. ඒ වගේමයි සෙලීනියම්. සෙලීනියම් කියලා කියන එක ඉතාමත් වැදගත් වෙනවා තයිරොයිඩ් ග්‍රන්ථියේ ක්‍රියාකාරීත්වය සහ කොලෙස්ටරෝල් යාමනය කිරීම සඳහා. මේ මැංගනීස් කියලා කියන එක ශරීරය ඇතුලේ මෙටබොලිසම් එක එහෙම නැත්නම් පරිවෘත්තීය ක්‍රියා පාලනය කරන්න, ඒ වගේම කොලෙස්ටරෝල් පාලනය කරන්න, හෘදයේ නිවැරදි ක්‍රියාකාරීත්වය සඳහා ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ විතරක් නෙමෙයි ශරීරය තුළ නොයෙකුත් ආකාරයේ විෂ රසායනික සංඝටක වලින් ඇති කරන ඉන්ෆ්ලමේෂන් අඩු කරන්නත් මේ මැංගනීස් අපිට උදව් කරනවා. ඒ වගේම තමයි ફોස්ෆරස් කියලා කියන එක. මේක ඉතාමත් වැදගත්. සෑම සෛලයකම පිට සෛල පටකය හැදිලා තියෙන්නේ ફોස්ෆරස්. ඒ වගේම සෑම සෛලයක් තුළ අන්තර්ගත වෙලා තියෙන නියුක්ලික් ප්‍රෝටීන කොටස් හැදෙන්නත් මෙන්න මේ ફોස්ෆරස් ඉතාමත්ම ප්‍රයෝජනවත් වෙනවා අපිට. ඒ වගේම තමයි මේ කොපර් කියලා කියන සංඝටකය. මේක අපේ රුධිරයේ නියමාකාරයෙන් පවත්වා ගැනීමට, ඒ වගේම ස්නායු ක්‍රියාකාරීත්වය සඳහා, ඒ වගේම අපේ ඉම්යුනි සිස්ටම් එක එහෙම නැත්නම් ප්‍රතිශක්තිය ඇති කරන්න, අයන් කියලා කියන එකත් ඒ විදිහමයි. අපි දන්නවා රුධිරයේ ඔක්සිජන් පරිවහනය කිරීම සඳහා අපිට මේ අයන් ඉතාමත් අත්‍යවශ්‍යයි. ඊට අමතරව ගර්භණී කාලයේදී අපිට ඉතාමත් ප්‍රයෝජනවත් වෙන ෆෝලේට් ඇසිඩ්, ඒ වගේම නයිසින්, ඒ වගේම විටමින් B6 කියලා කියන එක. ඒ විතරක් නෙමෙයි නොයෙකුත් ආකාරයේ ශරීරයේ ක්‍රියාකාරීන් වලදී ඇති කරන ෆ්‍රී රැඩිකල් ඒක විනාශ කරන්න හේතු වෙන ඇන්ටිऑක්සිඩන්ට් මේ තිරිඟු පිටි වල අන්තර්ගත වෙලා තිබුණා කියලා අපිට සඳහන් කරන්න පුළුවන්. ඇස්වල නිවැරදි සෞඛ්‍ය පවත්වා ගන්න, ඇස්වල නිරෝගීතාවය සඳහා වැදගත් වෙන ලුටින් කියලා කියන රසායනික සංඝටකයක් මේ තිරිඟු තුළ අන්තර්ගත වෙලා තිබුණා. මෙතරම් විශාල ප්‍රමාණයක පෝෂණ සංඝටකයන් අන්තර්ගත වෙච්ච මේ තිරිඟු පිටි අද වෙනකොට ලෙඩ ගොඩක් හදන්න හේතු වෙන සංඝටකයක් බවට පත් උනේ කොහොමද? ඒක සිද්ධ වෙන්නේ මෙන්න මේ විදිහට. 1940 ගණන් වලට කලින් 1930 ගණන් වල වගේ මේ තිරිඟු අපේ කුඩා කොටස් වලට එහෙම නැත්නම් පිටි බවට පත් කරගත්තේ සුළං මෝල් එහෙම නැත්නම් ජලය මගින් ක්‍රියා කරන මෝල් පාවිච්චි කරලා. ඒ මෝල් පාවිච්චි කළ මේ තිරිඟු කුඩා කොටස් වලට කඩලා පිටි හැදුවට අපි ඒවෙන් සම්පූර්ණයෙන්ම නොඑක් කොටස්, ඒ කියන්නේ ඒකේ තියෙන පිට පොත්ත, ඒ වගේ මේකේ තියෙන ජර්ම් එක එහෙම නැත්නම් ප්‍රරෝහය ඇති කරන්න ඕන කරන කොටස අයින් කරේ නැහැ.
ඒ නිසා මේ තිරිඟු පිටිවල හොඳ පෝෂණයක් නැතිලා තිබුණා. ඒ වගේම මේ තිරිඟු වගා කරපු බිම්වල තියෙච්ච රසායනික සංඝටකයන් නිසා ඒ තිරිඟු වලට හොඳ පෝෂණයක් ලැබුණා. නමුත් දිගින් දිගටම තිරිඟු එකම බිම්වල වගා කරනකොට එහි තියෙන පෝෂණ ගුණය හීන වෙලා ගියා. අත්‍යවශ්‍ය සංඝටක හදන්න ඕන කරන රසායනික කොටස් ඒ පස්සේ නැතුව ගියා. ඒවා පෝර වලින් එකට එකතු කරන්න පටන් ගත්තා. එහෙමනම් ඊළඟ හානිය සිද්ධ වුණේ කොතනදද? ඊළඟ හානිය සිද්ධ වෙන්නේ මම අන්න අර කලින් කියපු අපි මේ තිරිඟු අඹරන්න පටන් ගත්ත අලුත් ක්‍රමයේ මීල්ස් එහෙම නැත්නම් අලුත් ක්‍රමයේ ඇඹරුම් හල් පාවිච්චි කරන්න පටන් ගත්තට පස්සේ මේ ඇඹරුම් හල් වලින් හදාගත්ත නව ආකාරයේ එහෙම නැත්නම් ඊට සියුම්වට අඹරගත්ත මේ තිරිඟු ගොඩක් කාලයක් තියාගන්න බැරි තත්ත්වයකටපත් වෙනවා. ඒකට හේතුව තමයි අර පිට පොත්තේ තියෙන ෆයිබර් ගතිය, එහෙම නැත්නම් ප්‍රෝටීන ගතිය, ඒ වගේම අර ජර්ම් එක තුල තියෙන ෆැට් විටමින් නිසා මේ තිරිඟු පිට ඉක්මනින් නරක වෙන්න පටන් ගත්තා. මේවා ගොඩක් කාලයක් තියාගන්න බෑ. ඔයගලන් දැකලා තියෙනවා තිරිඟු පිටි අපි කලින් පාවිච්චි කරපු ඉස්සර කාලේ පාවිච්චි කරපු ඒවා 아무තු සුවඳක් තියෙනවා. ඒ වගේම තමයි ඒවට ගුල්ලෝ එහෙම නැත්නම් සත්තු වෙනවා. ඒ වගේ මේවා අනනකොට අපිට අද වගේ ගොඩක් ඇදෙන සුළු ගතියක් එච්චරම දැනෙන්නේ නැහැ. ඉතින් මේ කියන ආයු කාලය කල් තියාගන්න බැරි නිසා මේ තිරිඟු වලට මේගොල්ලන් මොනවද කරේ? මේගොල්ලන් කළේ මොකද්ද? ඉතාසියුම් අඹරගත් තිරිඟු වලින් නොයෙකුත් ආකාරයේ හැලීමේ ක්‍රම පාවිච්චි කරලා පිට පොත්තේ තිබිච්ච රසායනික සංඝටක සහ පිට පොත්තේ කොටස් එතනින් අයින් කරා. ඒ විතරක් නෙමෙයි ඉතුරු වෙච්ච කොටස් වල තිබුණ අර ජර්ම් එකේ මැදන් පරෝහේ ඇති කරන්න වැදගත් වෙන කොටස තිබිච්ච කොටසත් එතනින් අයින් කරා. එතකොට අපිට ඉතුරුනේ නිකන් කාබෝහයිඩ්‍රේට් සහ පිෂ්ඨය අඩංගු වෙච්ච අර එන්ඩෝස්පර්ම් එකේ කොටස් ටික විතරයි. ඉතින් මේ එන්ඩෝස්පර්ම් එක එහෙම නැත්නම් කාබෝහයිඩ්‍රේට් සහ පිෂ්ඨය අඩංගු කොටසත් නරක වෙන්න පුළුවන් නිසා නොයෙකුත් ආකාරයේ රසායනික සංඝටක එකතු කරලා මේකේ තියෙන පැහැය, මේකේ තියෙන ගඳ සුවඳ, ඒ වගේම ෂෙල්ෆ් ලයිෆ් එක එහෙම නැත්නම් ගොඩක් කාලයක් අසුරලා තියන්න පුළුවන් හැකියාව වර්ධනය කරගන්න රසායනික ක්‍රම වලින් මේවා නොයෙකුත් ආකාරයේ වෙනස්කම් සිදු කරා. එහෙම වෙනස් කරාට පස්සේ අපිට ඇත්තටම අද ආහාරය සඳහා ලැබෙන්නේ අපි අර කලින් කියපු ගොඩක් රසායනික සංඝටකයන්ගෙන් තොර වෙච්ච, ඒ වගේම ඇඟට ඉතාමත් අවශ්‍ය වෙච්ච ෆයිබර් කොටස් නැති වෙච්ච නිකම් පිටි ගොඩක් විතරයි. මෙන්න මේ පිටි ආහාරයට ගැනීම නිසා තමයි අපි කලින් සඳහන් කරපු ලෙඩ ගොඩක් අපිට ඇති කරන්න හේතු වෙලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි මෙහි අන්තර්ගත වෙලා තිබුණ ෆයිබර් නිසා ඒ තන්තු කොටස් නිසා අපේ ආහාර මාර්ගය තුළ ඇති වෙන්න පුළුවන් නොයෙකුත් ආකාරයේ ලෙඩ රාශියක් වළක්ව ගන්න හැකියාව තිබුණා. මෙතෙන්දී සඳහන් කළ යුතු වැදගත්ම කාරණයක් තියෙනවා. ඒක තමයි අපි ගොඩක් වෙලාවට පටලවාගත්ත කාරණයක්. අපි බත් කනකොට ඒකේ තියෙන ග්ලයිසෙමික් ඉන්ඩෙක්ස් එකයි මේ තිරිඟු පිටි ආහාරයට ගන්නකොට ඒකේ තියෙන ග්ලයිසෙමික් ඉන්ඩෙක්ස් එකයි සැලකුවාම තිරිඟු පිටි වල පොඩ්ඩක් ඒකේ අඩු ගතියක් තියෙනවා කියලා සමහර අයගේ මතයක් තියෙනවා. ඒ නිසා මිනිස්සු පුරුදු වුණා බත් ආහාරයට ගන්නව වෙනුවට තිරිඟු පිටි වලින් හදපු දෙයක් ආහාරයට ගන්න. මොකද රාත්‍රියේ සැහැල්ලු ආහාරයක් ගන්න කියලා පුරුදු කරපු අයට මොකද උනේ රාත්‍රියේ බත් කනව වෙනුවට අර කිසිම පෝෂණ ගුණයක් නැති තිරිඟු පිටි වලින් හදපු පාන්, ඉන්දියාප, පිට්ටු වගේ දේවල් කන්න පටන් ගත්තා. ඔබට යම් අවබෝධයක් ලැබෙලා ඇති පාම් පිටි එහෙම නැත්නම් මේ වීට් ෆ්ලා කියලා කියන එකෙන් අපිට ඇති කරන හානි ගොඩකට හේතු වෙලා තියෙන්නේ මේක මෙන්න මේ පිරිසිදු කිරීමේ ක්‍රියාවලියේදී අපිට අහිමි කරන පෝෂණ සංඝටකයන් නිසා. එහෙනම් මේ පාම් පිටි පාවිච්චි කරලා අපි නොයෙකුත් ආකාරයේ නිෂ්පාදනය කරන ආහාර අද රස විඳිනවා. කොත්තු, පරාට, ඒ වගේම පාන්, ඒ වගේම පේස්ට්‍රීස් වර්ග අපි හදන්නෙත් මේ පාම් පිටි වලින්මයි. ඒ වගේම මොකද කරන්නේ මේ පාම් පිටි වලින් අර නිෂ්පාදන ක්‍රියාවලියේදී අයින් වෙලා ගිය පෝෂණ සංඝටකයන් වෙනුවට කෘත්‍රිමව එකතු කරන සංඝටකයන් බොහොම රාශියක් තමයි අද වෙනකොට අපිට මේ පාම් පිටි තුල ඉතුරු වෙලා තියෙන්නේ. ඒ වගේම අපි දන්නවා මේකේ ඩෝ කන්ඩිෂන්, ඒ කියන්නේ මේ පාම් පිටි වලින් නිර්මාණ කිරීමේ හැකියාව වර්ධනය කරන්න නොයෙකුත් ආකාරයේ රසායනික සංඝටකයන් රාශියක් මේකට එකතු කරනවා. ඒ වගේම මේකෙන් අයින් වෙලා ගිය මේත කොටස් නැවත මේකට ලබා දෙන්න ෆාම් ඔයිල්, ඒ වගේම සන්ෆ්ලවර් ඔයිල්, ඒ වගේම නොයෙකුත් ආකාරයේ කෘත්‍රිමව ඒකේ තියෙන බ්ලීච් කරපු, ඒ කියන්නේ ඩියෝඩරයිස් කරපු නොයෙක් ආකාරයේ තෙල් වර්ග මේකට එකතු කරනවා. අපි මේ සාමාන්‍යයෙන් පාම් පිටි කියලා හඳුන්වන සුදු පැහැයට හුරු වීට් ෆ්ලා එකට වඩා ආට පිටි කියලා හඳුන්වන හෝල් වීට් ෆ්ලා කියලා කියන එක සාපේක්ෂව හොඳයි. මොකද ඒකේ පිට පොත්ත සහ ඒකේ තියෙන ජර්ම් එකේ කොටස් අන්තර්ගත කරලා තමයි ඒ පිටි අඹරලා නිෂ්පාදනය කරලා තියෙන්නේ. හැබැයි ඔයගලන් දන්නවා ඒ ආට පිටි කියලා හඳුන්වන ඒ හෝල් වීට් ෆ්ලා සම්බන්ධ කරගෙන එකතු කරලා අපිට නොයෙකුත් ආකාරයේ හැඩ ගන්නපු ආහාර නිෂ්පාදනය කරන්න අමාරුයි. ඒක නිසා බේකරි කර්මාන්තයේ බහුලව පාවිච්චි වෙන්නේ සුදු පාහයට හැරිච්ච ඉතාමත්ම හොඳින් රිෆයින් කරපු පිරිසිදු කරපු පාම් පිටි. ඉතින් ඒ නිසා මේ කලින් සඳහන් කරපු රසායනික සංඝටකයන් වලට අමතරව නොයෙකුත් ආකාරයේ පිපුම්කාරක, ඒ වගේම අනුමත රසකාරක වර්ග, අනුමත රසායනික සංඝටක මේවට එකතු කරනවා. ඒ නිසා පුරුද්දක් හැටියට මතක තියාගන්න වෙළඳපොළට ගිහලා පාන් ගෙඩියක් මිලදී ගන්නකොට ඒකේ ලේබල් එක බලන්න. ඒ ලේබල් එකේ තියෙන සාමාන්‍යයෙන් මොන වර්ගයේ පිටි වලින් මේක නිෂ්පාදනය කරපු එකක්ද? ඒ වගේම මේකට එක්කලා තියෙන තෙල් වර්ග, මේකට එකතු කරලා තියෙන විටමින් වර්ග ගොඩක් මේකේ සඳහන් කරලා තිබුණාට ඔබ දන්නවා නිෂ්පාදන ක්‍රියාවලියේදී විනාශ වෙලා ගිය නිසා මේ තියෙන්නේ ඔක්කොම කෘත්‍රිමව එකතු කරපු විටමින් වර්ග. ඒ වගේම khනිජ ලවණ සහ නොයෙකුත් ආකාරයේ මේදත් තියෙන්නේ කෘත්‍රිමව පසුව එකතු කරපු ලද්ද දේවල්.
ඉතින් මේ පාන් පිටි ගැන කතා කරද්දී මේකට සම්බන්ධ වෙච්ච සංකීර්ණාත්මක ගැටලු ගොඩක් තියෙනවා. ඒවට විසඳුම් එක්ක තවත් වීඩියෝ එකකින් ඔබව හමු වෙන බලාපොරොත්තු වෙන්න. ස්තුතියි.